හරි අද අපිට රිපෙයාර් එකට ඇවිල්ලා තියෙනවා Acer ලැප්ටොප් එකක්. මේකේ no power condition තමයි කස්ටමර් කියපු විදිහට තිබ්බේ. ඉතින් පිටිපස්සේ warranty tag කඩලා තියෙන හින්දා මම මේක ගලවලම බැලුවා. පව එක දෙන්න කලින් කොමරි මේක කලින් රිපෙයාර් එකකට යවලා තියෙනවා. මෙතන charging port එක ළඟත් පාස් කරලා තියෙනවා. හොඳ solder එකකින් නෙමෙයි පාස් කරලා තියෙන්නේ. ඊට අමතරව මම මුලටම දැක්කේ මෙන්න මෙතන 19 volt section එකේ කැප් දෙකක් කඩලා අයින් කරලා දාලා තිනවා. සමහර විට මෙතන කැප් දෙක කඩලා අයින් කරන්නේ නැත්නම් 19 volt section එකේ ෂෝට් එකක් තියෙන්න ඇති. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ මෙන්න මෙතන ෂෝට් එකක් තියෙන්න ඇති. සමහර විට මේක කලින් කඩපු කැප් දෙකක් වෙන්න ඇති. එයා පාවිච්චිත් කරන්නේ නැති. පස්සේ රිපෙයාර් එකට ආපහු ඒ ෆෝල්ට් එකම ආවද දන්නෙත් නැහැ මේකේ. මොකද මෙහෙම කැපැසිටර්ස් කඩලා දැම්මෙන් පස්සේ එකක් වගේ නම් ප්‍රශ්නයක් නැහැ. දෙක තුනක් කඩලා දැම්මෙන් පස්සේ ඊළඟ තියෙන කැප් ටිකත් වැඩි කල් යන කලින් ගොඩක් දුරට පිච්චෙනවා. හරි. ඉතින් මේක no power condition එකේ තියෙන්නේ. මම මේකේ motherboard එක සම්පූර්ණයෙන්ම ගලවලා අරගන්නම්. මොකද මේකේ ෂෝට් එකක් තියනවාද? ඒ විස්තර ටික අපි බලාගමු. motherboard එක මම සම්පූර්ණයෙන්ම ගලවලා එළියට අරගෙන එන්නම්. හරි මේක තමයි motherboard එක. මෙතන අපි පස්සේ රීසෝල්ඩර් කරගමු. ඔයගොල්ලන්ට පේන ඇති. මේ සෝල්ඩර් කරලා තියෙන විදිය. එතන ප්‍රශ්නයක් නැහැ. එතන ෂෝට් එකක් නැහැ. මෙතනින් කරන්ට් රෙසිස්ටර් එකකට දීලා තිනවා පවර් එක. ඊට පස්සේ තමයි මම හිතන්නේ ඔය 19 volt section එක චෙක් කරන්න දීලා තින්නේ. ඉතින් අපි බලමු මෙතන අනිවාර්යයෙන්ම හිතන විදියට 19 volt section එකේ මල්ටිමීටර් පේනවද දන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ෂෝට් එකක් තියෙන්න ඕනේ. අපි 19 volt කැප් එකකින්ම බලමු මෙතන. මෙතන බලමු. ඔව් 19 volt ලයින් එකේ ෂෝට් එකක් තියෙනවා. මෙතන කරන්ට් රෙසිස්ටර් එකෙන් උනත් බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවද? පේනවා මල්ටිමීටරේ. මේකේ ෂෝට් එකක් තියෙනවා. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි දැන් පේනවා ඇති පැහැදිලිව. කරන්ට් රෙසිස්ටර් එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හෝල්ඩ් ඇట్లా තියෙන්නේ. පේනවනේ 19 volt section එකේ ෂෝට් එකක් තියෙනවා. ඉතින් අපි මේකට වෝල්ටේජ් එකක් ඉන්ජෙක්ට් කරලා බලමු. මේක අනිවාර්යයෙන්ම 19 volt section එකේ අවුලක් තියෙනවා. මේ විදියට මෙතන කැප් එහෙම කඩලා දාන එක නම් රෙකමන්ඩ් කරන්න බෑ. මේම කැප් කැඩුවෙන් පස්සේ ඊළඟට තියෙන අනිත් කැප් වලින් පිච්චිලා යනවා. මෙතනට මම පොඩි වෝල්ටේජ් එකක් ඉන්ජෙක්ට් කරනවා. සාමාන්‍ය වෝල්ට් 3ක් වගේ ඇම්පියර් එකක් දෙකක් වගේ දීලා මම මෙතන පොඩි වෝල්ටේජ් එකක් ඉන්ජෙක්ට් කරගන්නවා. ග්ලව්ස් එක ගලව ගන්න වෙනවා නැත්නම් අතට තේරෙන්නේ නැහැ. මුලින්ම අනිත් පැත්ත බලමු. නැත්නම් අපි මෙතනට වයර් එකක් පොඩ්ඩක් පාස් කරමු. ඒක ලේසි. හරි අපි දැන් මේකට පවර් එක දීලා බලමු කොහෙද ෂෝට් එකක් පෙන්වන්නේ කියලා. මේකේ 19 volt එකේ තමයි ෂෝට් එක තියෙන්නේ. මම මෙතනට වෝල්ට් 3ක් විතර දෙනවා ඇම්පියර් දෙකක් වගේ දීලා කරන්ට් රෙසිස්ටර් එකට. මේ හරිය රත් වෙනවා. ඔව් මෙතන කැප් එකේ තමයි ෂෝට් එක තියෙන්නේ. ඔයගොල්ලන්ට ඒක මම පැහැදිලිව පෙන්වන්නම්. ෆ්ලක්ස් ටිකක් දාලා හරිද? ඔන්න බලා ගන්න. ඊට පස්සේ මම මෙතනට ඔන්න දැන් පැහැදිලිව බලා ගන්න. මෙන්න මෙතන කැප් එක. හරිද? මේක සුම් ගාලා මෙන්න මේක ඔයගොල්ලන්ට පැහැදිලිව පේන ඇති. බලන්න ෆ්ලක්ස් එක දිය වෙන්නේ කොහමද කියලා. එතන කැප් එකේ තමයි ෂෝට් එක තියෙන්නේ. හරිද? ටක් ගාලා දිය වුණා දැක්කනේ. ආපහු ටිකක් දාලා පෙන්නන්න කට්ටියට පේනවද දන්නේ නැහැ.
මෙන්න මෙතන මෙන්න මේ කැප් එක. දැක්කනේ? ටක් ගාලා ෆ්ලක්ස් එක දිනනවා. එතන කැප් එකත් රිප්ලේස් කරගන්න ඕනේ. එතන කැප් එකේ මේකේ මහා ලොකු රිපෙයාර් එකක් නෙමෙයි. මේක ඩයග්‍රෑම් අරන් කරන්න ඕනේ. මහා ලොකු රිපෙයාර් එකක් නෙමෙයි. ඒ හින්දා තමයි මම මේකේ ඩයග්‍රෑම් එකක්වත් මොනවාක්වත් ඩවුන්ලෝඩ් කරගත්තවත් නැහැ. ඊට අමතරව මේකේ මෙන්න මෙතන කඩලා දාපු කැප් දෙක මේක අනිවාර්යයෙන්ම රිප්ලේස් කරගන්න ඕනේ. මොකද එහෙම නැති වුණොත් එහෙම ආපහු මේ කැපැසිටර්ස් අඩු වුණාන් පස්සේ තව මොනවා හරි කැප් එකක අනිවාර්යයෙන්ම ටික දවසක් යනකොට ආයෙ ෂෝට් වෙලා යනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ ෆෝල්ට් එක හොයාගත්තේ. මේකේ කැපැසිටර් ෂෝට් එකක් තියෙන්නේ. ඉතින් අපි මේකේ කැප් ටික ඔක්කොම රිප්ලේස් කරගමු. කරගෙන බලමු බෝඩ් එක ඔන්න වෙනවද කියලා. හරි, මුලටම අපි මෙතන කැප් එක ගලවගමු. මම බවුත් එකෙන්ම මේක ගලව ගන්න try එකක් දෙනවා. හරි, අපි දැන් බලමු මේ කැපැසිටර් එකේ ෂෝට් එකක් තියෙනවද කියලා. හරිද? ඒ කැප් එකේ ෂෝට් එකක් තියෙනවද කියලා බලමු. මම මෙතන බසර් එකට දාගත්තා. අනිවාර්යයෙන්ම මේක ෂෝට්. හරිද? පේනවනේ දෙපැත්තටම බසර් එක වදිනවා. මේ කැපැසිටර් එක ෂෝට්. අපි මෙතනට කැපැසිටර් එක රිප්ලේස් කරගමු. ඊට පස්සේ අනිත් ටිකටත් කැපැසිටර්ස් ටික රිප්ලේස් කරගමු. ඊට අමතරව අපි බලමු මෙතන දැන් ෂෝට් එක කැපැසිටර්ස් වල පෙන්නනවද කියලා. හරිද? අනිවාර්යයෙන්ම දැන් මෙතනින් බලන්න පුළුවන් මේක 19 වෝල්ට් සෙක්ෂන් එක. ඔයගොල්ලෝ බලන්න දැන් අනිවාර්යයෙන්ම මේකේ ෂෝට් එක ගිහිල්ලා ඇති. පේනව නේද? මට හරියට පේන්නේ නැහැ කැමරාව. ඔයගොල්ලොට පේනවද නැද්ද කියන්න. නැත්නම් ඔක්කොම වීඩියෝ කරලා ඉවරයෙන් පස්සේ මෙලෝ දෙයක් පේන්නේ නැති වෙලා තියෙයි. හරි. දැන් බලන්න ඔන්න 0.3 390 ගානක් පෙන්නනවා. ඔන්න මේ පැත්ත ග්‍රවුන්ඩ්. මේ පැත්ත ඉම්පිඩන්ස් එක හොඳයි. හරි, එහෙනම් මේකේ මම ඊටු කැප් ටිකක් ටක් ගාලා රිප්ලේස් කරගන්නම්. මොකද මේකේ බලබලින් එක තේරුම් නැහැ. මෙතන කැප් ටික මම ටක් ගාලා රිප්ලේස් කරගන්නවා. මෙතනටත් කැප් එක රිප්ලේස් කරනවා. ඉතින් මම රිප්ලේස් කරගෙන මම ඔයගොල්ලන්ට වීඩියෝ එකෙන් සෙට් වෙන්නම්. හරි, දැන් කැප් ටික පාස් වෙගෙන ඉවරයි. දැන් පොඩ්ඩක් හොඳට ෆ්ලක්ස් ටික ක්ලීන් කරගන්න ඕනේ. හරි, දැන් මෙතන කැපැසිටර්ස් ටිකත් මම රිප්ලේස් කරගත්තා. එතන කඩලා තිබ්බ කැපැසිටර්ස් ටික. ඊට අමතරව අපේ ෂෝට් එක තිබ්බ මෙතන කැපැසිටර්ස් එකත් පේනවද නැහැ අලුතෙන් රිප්ලේස් කරගත්තා. මෙතන charging port එක
ආපහු රීසෝල්ඩර් කරගත්තා මේකේ තිබ්බ විදිය පොඩ්ඩක් කැත හින්දා. ඉතින් මං හිතනවා දැන් මදර්බෝඩ් එක ඔන් වෙනවා ඇති කියලා. මම මේක පොඩ්ඩක් ආපහු ක්ලීන් කරගෙන කෙලින්ම ලැප් එකට හයි කරගෙනම වීඩියෝ එකෙන් ජොයින් වෙන්නම්. හරි මම දැන් මදර්බෝඩ් එක හයි කරගත්තා ලැප් එකට. අපි බලමු මේකට පවර් එක දීලා. දැන් මේකේ කන්ඩිෂන් එක පවර් කන්ඩිෂන් එක මොනවා වගේද කියලා. හරි මම දැන් මදර්බෝඩ් එක ලැප් එකට කනෙක්ට් කරගෙන තියෙන්නේ. අපි බලමු දැන් චාර්ජර් එකෙන් පවර් දීලා මොකද වෙන්නේ කියලා. මම මේ පැත්තට ලැප් එක පොඩ්ඩක් උස්ස ගන්නවා. මේ පැත්තෙන් තමයි චාර්ජර් එක ප්ලග් කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති චාර්ජින් ලයිට් එක වැටුණා. ඊට පස්සේ අපි පවර් එක ට්‍රිගර් කරගෙන බලමු ලැප් එක ඔන් වෙනවද කියලා. බැටරිය නම් ප්‍රශ්නයක් තියෙනවා. පවර් ලයිට් එක බ්ලින්ක් වෙන්න ගත්තා මෙතන මේ බැටරි ලයිට් එක. බලමු. හරි ලැප් එක පවර් ඔන් වුණා. බ්ලූ කලර් ලයිට් එකත් පත් වුණා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ? මෙතන නිල් පාට ලයිට් එක පත් වෙන්න ගත්තා. බලමු ඩිස්ප්ලේ එක එනවද කියලා. CMOS එක රීසෙට් වෙනවා ඇති. ඔන්න දැන් අනිවාර්යෙන් ඩිස්ප්ලේ එක එන්න ඕනේ. බලමු. මේකේ CMOS එක රීසෙට් වෙලා තියෙන්නේ. ඔන්න ඩිස්ප්ලේ එක එනවා. එයාගේ මෙතන පැච් එකක් තියෙනවා. හරි මේකේ වෝටර් ඩැමේජ් එකක් ගිහලා තිනවා මේ ඩිස්ප්ලේ එකේ මේ පැල්ලමක් තියෙනවා. කොහොම හරි මදර්බෝඩ් එක රිපෙයාර් කරගත්තා. සමහරට මේක කලින් රිපෙයාර් එකට දීපු තැන කෙනාට ෂෝට් එක හොයාගන්න බැරි වුණාද දන්නේ නැහැ කොහොමද කියලා විස්තරේ. බැටරි එක නම් charge වෙන්නේ නැහැ. බැටරි එක full dead වෙලා තියෙන්නේ. මේකේ බැටරි එක ගොඩක් කල් මං හිතන්නේ ප්‍රශ්නයක් තිබිලා තියෙනවා බැටරි එකේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි රිපෙයාර් එක කරගත්තේ. ඉතින් මේක මහ ලොකු රිපෙයාර් එකක් නෙමෙයි. මේක බේසික් රිපෙයාර් එකක් ලැප් එකක. ඉතින් මේක හයි කරගෙන ඉවරලා පැක් දෙකක් චෙක් කරලා ඉවරලා ආපහු කස්ටමර්ට යවනවා. එහෙනම් අද රිපෙයාර් එකත් සාර්ථකයි. ඔයගොල්ලෝගේ රිපෙයාර්ස් මොනවා හරි තියෙනවා නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ contact details ඔක්කොම දාලා තියෙනවා. එතනින් contact කරගන්න පුළුවන්. එහෙනම් තවත් රිපෙයාර් වීඩියෝ එකකින් හම්බ වෙමු. කට්ටියට සුබ දවසක්.